සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම අන්න අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන Android app එක. app එක ගැන කිව්වොත් මේකෙන් ඔයගොල්ලෝ කරන YouTube channel එකේ views වැඩි කරගන්න, subscribers වැඩි කරගන්න, like වැඩි කරගන්න පුළුවන්. අපි වීඩියෝ එකෙන් බලමු මොකද කරන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දකුණු පැත්තේ bell icon එක click කරලා තියාගන්න. ඕගොල්ලන්ට තවත් මේ වගේ වීඩියෝ බලන්න නිසා. හරි මුලින්ම Play Store එකට යන්න ඕගොල්ලන්ගේ Play Store එකට ගිහින් මෙතන උඩ search කරගන්න YouTube channel කියලා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙහෙම ඒ YouTube channel කියලා ඊට පස්සේ මේක මම ඉන්ස්ටෝල් කරලා තියෙන දැන්ටම ඕගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න මේක. හරි ඉන්ස්ටෝල් කරගෙන ඉවරනට පස්සේ ඕපන් කරගන්න. ඕපන් කරන්න කලින් ඕගොල්ලන්ට මෙතනින් ඊමේල් එකක් ඉල්ලයි. ඊමේල් එක දීලා ඕපන් කරගන්න. මේකේ ඕගොල්ලන්ට මේ කොයින්ස් ලබා ගන්න ඕනේ. මේ වීඩියෝ එකක් බලපුවම මේ කොයින්ස් 48ක් තියෙනවා. ඒ කොයින්ස් 48 ඔය කට්ටියට හම්බ වෙනවා. එහෙනම් මේ වීඩියෝ බලලා කොයින්ස් එකතු කරගන්න ඕනේ අපිට subscribe like ඒ වගේ දේවල් ලබා ගැනීමට. ඔව් දැන් මම වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. අපිට කොයින්ස් 48 හම්බුණා. දැන් 892ක් තියෙනවා මේ කොයින්ස්. ඊට පස්සේ මේ කැම්පේන් කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාම කැම්පේන් එක ගාවට ගිහලා මෙතන මේ ප්ලස් මාක් එක තියෙනවා. ප්ලස් මාක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන subscribers views like ඔයාලට මේ තුنين ගන්න මොනවාද ඕන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙහෙම එකක් එයි. ඊට පස්සේ මෙතන මේ enter video link here කියන තැන ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ ලින්ක් එක ගෙනල්ලා පේස්ට් කරගන්න. views 50යි. තප්පර 60ක් බලන්න ඕන. coins 3000යි. ඒ coins 3000ක් මගේ නැහැ මෙතන. අපි මෙතන views ගන්න අඩු කරගමු. views 10යි. views 10ට 600යි වුනේ. හරි මේක අපි දීලා බලමු. done. හරි ඉතරයි ඔය කට්ටියට කරන්න තියෙන්නේ. ඊට පස්සේ සාමාන්‍ය මේක පැය 3-4ක් යනකොට මේ views 10 ඔය කට්ටියට වැටෙනවා. ඔය කට්ටියත් කරලා බලන්න. මම කරලා බලපු නිසා කියන්නේ. තව දෙයක් කියන්න ඕනේ. මේකේ subscribers නම් ගන්න අමාරුයි. මොකද subscribe කරලා ඊට පස්සේ unsubscribe කරනවා කට්ටිය. ඒ හින්දා views වගේ නම් ගන්න හොඳයි මේක. එහෙනම් ඔක්කොටම සුබ දවසක්.